හරි, එහෙනම් වැඩි කතා නැතුව අපි යමු 2025 ඔක්තෝබර් මාසයට අදාළව පසුගිය මාසය තුල XM trading කරපු අයගෙන් අවම ස්ටෑන්ඩඩ් ලොට් එකක් හෝ ඊට වඩා වැඩිපුර, ඒ කියන්නේ අවම ස්ටෑන්ඩඩ් ලොට් එකක් හෝ ඊට වඩා වැඩිපුර XM trading කරපු අයගෙන් ප්‍රථම වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 320 492 027. නොමිලේ සිග්නල් ලබා දෙන මගේ ටෙලිග්‍රෑම් සිග්නල් චැනල් එකේ ඉන්න අය අතරින් දෙවන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 390 463 655. තුන්වන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 400 123 760. හතරවන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 62 21 4 4 4 9. අපි එහෙනම් බලමු පස්වන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. පස්වන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 80යි 76යි 43 02. අපි එහෙනම් බලමු නොමිලේ සිග්නල් ලබා දෙන මගේ ටෙලිග්‍රෑම් සිග්නල් චැනල් එකේ ඉන්න අය අතරින් පසුගිය මාසේ දවස් 30 තුළ XM trading කරපු අයගෙන් අවම ලොට් එකක් හෝ ඊට වැඩිපුර ට්‍රේඩ් කරපු අයගෙන් හයවන වාසනාවන්ත ජයග්‍රාහකයා වන්නේ කවුද කියලා බලමු. හයවන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 80යි 75යි 02 31. අපි එහෙනම් බලමු නොමිලේ සිග්නල් ලබා දෙන මගේ ටෙලිග්‍රෑම් සිග්නල් චැනල් එකේ ඉන්න අය අතරින් හත්වන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. 81යි 43යි 88යි 20. අපි එහෙනම් බලමු ඔක්තෝබර් මාසෙට, ඒ කියන්නේ මේ මාසෙට අදාළව පසුගිය මාසෙ තුළ XM trading කරපු අයගෙන් නොමිලේ සිග්නල් ලබා දෙන මගේ ටෙලිග්‍රෑම් සිග්නල් චැනල් එකේ ඉන්නත් ඕනි. ඒ අයගෙන් අපි බලමු අවසාන වාසනාවන්ත ජයග්‍රාහකයා කවුද කියලා. අවසාන වාසනාවන්ත ජයග්‍රාහකයා තමයි 67යි 50යි 24යි 76. මේ හරි, මං එහෙනම් ඔය XM ID ටික දැන් ලියාගෙන තින්නේ.